හොඳපොලේ පවතින හොඳම මිලත් එක්ක හොඳම AKG හැම්ෆ්‍රී එකක් අපෙන් මිලදී ගන්න. පල්ලෙහා කමෙන්ට් ලිස්ට් එකේ මම දාලා තියෙනවා අපේ ඩරස් එකේ අයිටම් එකට අදාළව තියෙන ලින්ක් එක. ඒ ලින්ක් එකට ගිහිල්ලා එතනින් බයි කිරීමේ හැකියාවක් තියෙනවා. අපේ ස්ටෝර් එකත් ෆලෝ කරන්න. LSC හචාබ්‍රෝ YouTube channel එකත් subscribe කරලා නැත්නම් දැන්ව subscribe කරන්න. මොකද වෙළඳපොලේ අලුත් අප්ඩේට් අපි ඔබට YouTube channel එකනොත් ඩරස් එකනොත් ගෙනෙන නිසා අපි subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා යාළුවන්ට දැනගන්න share කරන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment කරන්න. ඒ වගේම like එකක් දාන්න. ඔයාලට සුබ දවසක්.